අයිබෝවන් සුබ දවසක් ඔන්න ආදරණීය දුවේ පුතේ අද අපි ආවේ අපේ වීඩියෝ පාඩම් මාලාවේ දෙවෙනි කොටස අරගෙන. එහෙනම් මේකෙදි අපි කතා කරන්නේ නිව්ටන් නියම ගම්‍යතාව කියන වැඩි තියෙන කොටස් සමග චලිත සමීකරණ භාවිතා කරන විදිය. එනිසා පුතේ මම තෝරගත්තා ඔයාලට කියලා දෙන්න 2003 A-level ගාන සාකච්ඡා කරන්න. හරි පුතේ. ගාන කියවන්නම් මේ කියන්නේ පොඩක් අලගන්න පුතේ මේ අපි කෙටි ක්‍රම කියලා දෙනවා. ඒ ක්‍රම අනුගමනය කරමින් කරන්න. එතකොට වැඩේ ඉතා පහසු වෙයි ගාන හදාගන්න. ආරම්භක අට්ටාලය මත තිබෙන විට අභ්‍යාකාශ ෂටලයක ස්කන්ධය 2 වැඩි කිරීම 10/6යි කිලෝග්‍රෑම් වේ. හරිද ඒවන? ආරම්භක අට්ටාලයක තියෙනකොට අභ්‍යාකාශ ෂටලයක ස්කන්ධය කොච්චරක් කියනවද? 2 වැඩි කිරීම 10/6යි කිලෝග්‍රෑම් කියලා කියනවා. එතෙන් මේ හිතන්න ෂටලය කියලා දැන්. එයාගේ ස්කන්ධය මම සිම්පල් m කියලා ගන්නම්. එහෙනම් මෙයාට සිම්පල් mg බරක් තියෙනවා. එහෙනම් මම සිම්පල් m ලකුණු කරන්නම් 2 වැඩි කිරීම 10/6යි කිලෝග්‍රෑම්. මම සිම්පල් m කියන්නේ 2 වැඩි කිරීම 10/6යි කිලෝග්‍රෑම්. ඊට පස්සේ බලන්න කියන කතාව ෂටලය ගමන් කරවීම සඳහා ඉහළට ඇති කළ යුතු තෙරපුම වන. ෂටලය ඉහළට ගමන් කරන්නේ. අන්නේ තෙරපුම මෙන්න දෙනවා. තෙරපුම වන 3 වැඩි කිරීම 17යි නිව්ටන් ලබා ගන්නේ. එන බලන්න පුතේ කියන කතාව. මෙතනින් ලබා දෙන තෙරපුම් බලය F සමානයි 3 වැඩි කිරීම 17යි නිව්ටන් කියලා කියනවා. ලබා ගන්නේ තත්පරයකට 3 වැඩි කිරීම 13යි කිලෝග්‍රෑම් ඉන්ධන ප්‍රමාණයක් දහනය කර. අන්න ඒකත් වැදගත්. බලන්න මේ හැම වචනෙම වැදගත් ගන්න හදන්න. මොකද හැම එකේම தත්ත්වයක් අඩංගු වෙලා තියෙනවා. එහෙනම් බලන්න කියන කතාව තත්පරයකදී කොච්චරක් කියනවද? 3 වැඩි කිරීම 13යි. 3 වැඩි කිරීම 13යි කිලෝග්‍රෑම් ඉන්ධන දහනය කිරීමෙනි. හරි. හරි. එම්පස් වන්න දහනය කර එමකින් ඇතිවන්නා වූ උණුසුම් වායුව පතුලෙහි ඇති නැසින්න හරහා පුතේ මෙතනින් පල්ලෙහාට තල්ලු කර නැසින්න හරහා ඉවතර විදීමෙනි. නේද? එහෙනම් මට කියන්න පුතේ මේ නැසින්න හරහා වාතය ඉවතර විද්දාන් පස්සේ මේ F බලය කොහොමද ලැබෙන්නේ නැත්තේ? එහෙනම් මොකක්ද මේ නියමය? නිව්ටන්ගේ තුන්වෙනි නියමය නේද? එහෙනම් මේ වාතය පල්ලෙහාට මෙතනින් විදිනවා. එහෙනම් මොකද වෙන්නේ? A හා සමාන බලයක් මොකද වෙන්නේ? වාතය විසින් රොකට් එක වෙත ඉස්සරහට නැත්නම් ඉහළට ලබා දෙනවා. අන්නේ තෙරපුම් බලය තමයි පුතේ මේ කියලා තියෙන්නේ. හරිද? දැන් නිව්ටන්ගේ තුන්වෙනි නියම තමයි එතන අදාළ වෙන්නේ. ඉහළට ඇති තෙරපුම් බලය මොන බලන්න ඔන්න වැදගත්ම තැනක් කියන පුතේ. ඔන්න මේක තමයි ගන්න ගොඩක් වැදගත් තැනක්. ඉතින් හොඳින් අහන්න ඉන්න. ඉහළට ඇති තෙරපුම් බලය මෙන්න මේක ඉන්ධන දහනය වීමේ ශීඝ්‍රතාවය කැපිලම් කියලා කියනවා. එහෙනම් පුතේ මෙතන බලන්න. තත්පරයකදී දහනය වන ඉන්ධනයේද 3 වැඩි කිරීම 13යි කිලෝග්‍රෑම් කියන්නේ. එහෙනම් මේ තේරුම මොකද්ද? ඉන්ධන දහනය වීමේ ශීඝ්‍රතාවය 3 වැඩි කිරීම 13යි කිලෝග්‍රෑම් තත්පරයට. නේද? තත්පරයකදී දහනය වන ප්‍රමාණය තමයි ශීඝ්‍රතාවය කියලා කියන්නේ. එහෙනම් කැපිල් m සමානයි මම ලියන්න පුතේ බලන්න 3 වැඩි කිරීම 13යි kgs ඍණ 1. 3 වැඩි කිරීම 13යි kgs ඍණ 1. හරිද? ශීඝ්‍රතාවය කියලා කියනවා. එන් පස්සේ බලන්න තව එකක් කියනවා සහ ෂටලයට සාපේක්ෂව වායු නිකුත්වන ප්‍රවේගය u ගුණිතර සමානයිද? නේද? එනකොට u කියන්නේ මොකක්ද? u කියලා කියන්නේ ෂටලයට සාපේක්ෂව වායු නිකුත්වන ප්‍රවේගය. ඉතින් මේ සාපේක්ෂ ප්‍රවේග මුලදාම ලියනකොට අපි දන්න කෙටි ක්‍රමයක් තියෙනවා නේද? එහෙනම් මේකේ ෂටලය ගැන කියනවා, වාතය ගැන කියනවා, මෙයාගේ නිකුත්න වාතය ගැන කියනවා. සහ ඒක බලන්නේ කාට සාපේක්ෂවද? පොළොවට සාපේක්ෂව. එහෙනම් අපි අකුරු තුනක් දා ගන්න ඕනේ. මම මෙතන ලියන්න E කියලා ගන්නම් පුතේ පොළොව. S කියලා ගන්නම් ෂටලය. A කියලා ගන්නම් පුතේ වාතය. මේ ෂටල නිකුත් කරන වාතය. එහෙනම් බලන්න ඔය කියන විදියට U කියන්නේ මොකක්ද? U කියන්නේ
ෂටලයට සාපේක්ෂව වාතය නිකුත් වන වේගය. නේද? එහෙනම් අපි එයා සංකේතවාත්මකව ප්‍රකාශ කරන්න කොහොමද? මෙහෙම නේද? ෂටලයට සාපේක්ෂව වාතය. හරිනේ? ෂටලයට සාපේක්ෂව වාතය නිකුත් වන ප්‍රවේගය තමයි u කියන්නේ. එහෙනම් පුතේ මේ කියන ගාන අනුව මෙයා කියන විදිහට මේ තෙරපුම් බලය සමානයිලු ඉන්ධන දහනයේ නිසීකතාවයත් ෂටලයට සාපේක්ෂව වායු නිකුත් වන ප්‍රවේගයත් අතර ගුණිතයට. ඉන්ධන දහනයේ නිසීකතාවයත් ෂටලයට සාපේක්ෂව වායු නිකුත් වන ප්‍රවේගයත් අතර ගුණිතයට සමානයි. එහෙනම් පුතේ මම මුලින්ම ඒක ලියා ගන්න. ඔය කිව්ව දත්තේ ලියා ගන්න. අපිට මේක උමනාවේ ගාන විසඳනකොට. හරිද? ගාන විසඳනකොට ඔක උමනාවේ. හරි පුතේ. පළවෙනි කොටසෙන් කියනවා අපිට mu ගුණිතයට බලයේ මාන ඇති බව පෙන්වන්න. මෙන්න මේ mu ගුණිතයට මෙයාගේ මාන වලට සමානයි කියලා පෙන්වන්න කියලා කියනවා. ඉතින් මම ඉස්සෙල්ලාම ලියන්නම් බලයේ මාන හොයාගන්නම්. පළවෙනි කොටස බලන්න. ඉස්සෙල්ලා ලියන්න පුතේ f වල ඒකක. Fe ඒකක ලියන්නම් ඉස්සෙල්ලම. මොකද එන්නේ? නිව්ටන් නේද? හැබැයි නිව්ටන් වලින් ලියන්න බෑ අපිට ඇත්තටම මාන හොයාගන්න බෑ. ඒ නිසා පුතේ අපි කරන්නේ මූලික භෞතික රාශි වලින් ලියාගන්න. එහෙනම් F සමාන ma මතකයි නේද අපිට? එහෙනම් m කියන්නේ කිලෝග්‍රෑම්, a කියන්නේ ms ඍණ 2. එහෙනම් kg ms ඍණ 2 කියලා කියන්නේ බලය. ඊට පස්සේ පුතේ බලයේ මාන හොයාගන්න ඕන මට. බලන්න kg කියන්නේ m කියන්නේ l මීටර, s කියන්නේ පුතේ කාලය, ml t ඍණ 2. එයා මේ තිරු මොකද්ද? බලයේ මාන. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ mu ගුණිතෙහි ඒක හොයාගන්න ඕන. එහෙනම් බලන්න පුතේ mu ගුණිතෙහි ඒකක ලියන්න මුලින්ම. ඒකක mu ගුණිතෙහි ඒකක. m වල ඒකක මොකක්ද එන්නේ? kg s ඍණ 1 නේද? m වල ඒකක වෙන්නේ kg s ඍණ 1. වැඩි කිරීම u වල එකක පුතේ u කියන්නේ ප්‍රවේගයක් නේ. එහෙනම් ප්‍රවේගයක මොකක් වෙන්න ඕනද? ms ඍණ 1 වෙන්න ඕනේ. එහෙනම් මෙතන එන්නේ kg ms ඍණ 2. s ඍණ 1 දෙකක් තියෙනවනේ. kg ms ඍණ 2. ඊට පස්සේ මෙයාගේ මාන බලන්න mu ගුණිතේ මාන කිලෝග්‍රෑම් කියන්නේ ස්කන්ධයක්, කැපිටල් M, මීටර කියන්නේ දිග, කැපිටල් L, s කියන්නේ තත්පර කාලය, t ඍණ 2. එහෙනම් බැලුවම පස්සේ මොකද වෙන්නේ? මෙයාගේ මානයි සමානයි නේද? එහෙනම් පුතේ ලියන්න පුළුවන් අපිට. එම නිසා f වල මාන සමානයි mu ගුණිතේ මාන. f වල මාන සමානයි mu ගුණිතේ මාන. හරි. දෙවෙනි කොටසට යමු පුතෙන් පස්සේ දෙකේ AB කියලා කොටස් දෙකක් අහනවා. ওই කොටස් දෙක උත්තර ලියන විදිය බලමු. ඒ කොටස. ආරම්භක අට්ටාලයෙන් ඉවත් වීමට පටන් ගන්නා අවස්ථාවේ ෂටලයේ ආරම්භක ත්වරණය කොපමණද? අනුපතේ කියන කාරණා මොකද්ද? මෙයා ඉවත් වෙන්න හදන අවස්ථාවේදී ත්වරණයක් අපෙන් අහනවා නේද? එහෙනම් මම මේ කොටසින් මකන්නම් මකලා ගන්න හදන්නම්. මොකද නැත්තම් බෝඩ් එකේ ඊට මදින ඔයගලන්ට කියලා දෙන්න. හරි. හරියට බලන්න. ඊළඟ කොටසේ අපි කියන්නේ ත්වරණයේ අපිට කියනවා ෂටලයේ ආරම්භක ත්වරණයක් අහනවා. හරිද? ආරම්භක ත්වරණයක් අහනවා. බලන්න කියන කතාව. බලන්න. මේ ෂටලයේ ස්කන්ධයක් තියෙනවා සිම්පල් m කියලා. ඒ සුපියට බරක් තියෙනවා සිම්පල් mg. ගාන කියන විදිහට ලබා දෙන තෙරපුම් බලය 3 වැඩි කිරීම 17යි. එහෙනම් ෂටලයේ ත්වරණය මම සිම්පල් a කියලා සලකන්නම්. ෂටලයේ ත්වරණය සිම්පල් a කියලා සලකන්නම්. හරි. එහෙනම් දැන් මට කියන්න මොකක්ද කරන්න පුළුවන් අපිට? ෂටලයට දාන්න පුළුවන් නේද f සමාන m? එහෙනම් අපි කරන්නේ බලන්න රෝම ඉලක්කම අංක 2 කොටස a යටතේ සිම්පල් a. එහෙනම් අපෙන් ආන්නේ ආරම්භක ත්වරණය අහන පුතේ. එහෙනම් ෂටලයට දානවා සිරස්ස ඉහළට f සමානයි ma. ෂටලයට දානවා සිරස්ස ඉහළට f සමානයි ma. හරි. ආදේශ කරන් තියෙන්නේ. එන බලන්න අපි ගන්න දිශාවටම බලය තියෙන නිසා එයා ධන වෙනවා.
එහෙනම් එයා 3 වැඩි කිරීම 10 7යි. ඍණ බර තියෙන පුතේ සිරස්ස පල්ලෙහාට. ඒ නිසා එතන ඍණ mg කියලා ආදේශ කරනවා. සමානයි m වාරයක් a. හරිද? දැන් තියෙනක සුළු කරගන්න විතරයි. හරි දෙවෙනි බලන්න. මේකේ ආදේශ කරනවා මම මෙතන f කියලා ගන්නම්. මෙතන කැපිටල් f කියලා ගන්නම්. හරි. මොන දැන් සංකේත වලින් ආදේශ කරනවා. හැබැයි ආදේශ කරනකොට මුල්ම ආදේශයේදී අනිවාර්යෙන් ඒ ආදේශයට ඒකක ආදේශ වෙන්න ඕන. පැහැදිලිද? ඒකක අනිවාර්යෙන් ආදේශ වෙන්න. මොකද ආදේශයට ලකුණක් අපිට හම්බ වෙනවා. අන්න ඒ ලකුණ නැති වෙනවා ඒකක ආදේශ නොකරොත්. හරි. ගන්න මුල් පේලිදි මම ලියන්න පුතේ. F කියන්නේ බලය කොච්චරද? 3 වැඩි කිරීම 10 7යි නිව්ටන්. ඍණ m කියන්නේ පුතේ කිලෝග්‍රෑම්. කොච්චරද ස්කන්ධය? ශක්තිය ස්කන්ධය මෙති 2 වැඩි කිරීම 10 6යි. 2 වැඩි කිරීම 10 6යි කිලෝග්‍රෑම්. g කියන්නේ ගුරුත්වජ ත්වරණය. ඒක මොකද පුතේ? 10යි ms ඍණ 2 සමානයි m කියලා කියන්නේ ස්කන්ධය. 2 වැඩි කිරීම 10 6යි කිලෝග්‍රෑම්. එහෙනම් පුතේ a කියන ආපෝ ත්වරණය සිම්පල් a. එහෙනම් ආදේශික මතක් කරලා ගන්න. අනිවාර්යෙන් පළමු ආදේශෙදී ඒකක ආදේශ වෙන්නම ඕන. තේරුණාද? පළමු ආදේශයේ ඒකක ආදේශ වෙන්නම ඕන. ඊට පස්සේ ලියනකොට පුතේ දැන් මෙහෙම තියාගෙන සුළු කරන්න බෑනේ අපිට. ඒකකක් තියාගෙන සුළු කරන්න අමාරුයි. ඉතින් පුතේ අපි ටිකක් අපිට වෙන්න ඕනේ මේකෙදී. එහෙනම් අපි කරන්නේ සාමාන්‍යයෙන් කරන්නේ ඊළඟ පියවර ලියනවා. තව පියවරක් යා ලියන්න තත්පර 2 3ක් යාවි. නේද? ඊළඟ පියවර ලියන පුතේ ඒකක නැතිව. බලන්න 3 වැඩි කිරීම 10 7 ඍණ බලන්න මෙතන 2 වැඩි කිරීම 10 6 බලයක් තියෙනවා. මෙතන 10ක් තියෙනවා. එහෙනම් මෙතන එන්නේ 2 වැඩි කිරීම 10 6යි. වාරයක් 1 10 7යි. සමානයි. මෙතන එන්නේ පුතේ 2 වැඩි කිරීම 10 6යි a. 2 වැඩි කිරීම 10 6යි සිම්පල් a. දැන් හැමතැනම 10 6ක් පොදුයි නේද? 10 6 බලයක් පොදුයි. ඒ නිසා මම කියන පුතේ 10 6ක් අයින් කරන්න පුළුවන් නේද? එහෙනම් මෙතන 10 6ක් තියෙනවා. මේ 10 6ක් ඉතිරියන් පස්සේ 10 එකක් ඉතිරි. මේ 10 6ක් ගියන් පස්සේ 10 එකක් ඉතිරි. හරි. ඊට පස්සේ මත කියන පුතේ මේවා 3 වරක් 10 30යි. ඍණ දෙවරක් 10 20 සමානයි මෙතන ඉන්නේ 2යි a. එහෙනම් 10 සමානයි 2යි a සමානයි 10 බෙදීම 2යි. ඒ කියන්නේ පුතේ 5යි. හැබැයි අවසානයේදීත් ඒකක ආදේශ වෙන්න ඕන. එහෙනම් ත්වරණයක් නිසා මෙයාගේ ඒකක ms ඍණ 2. මෙයාගේ ත්වරණයේ ඒකක ms ඍණ 2. එහෙනම් උත්තරේ වෙන්නේ පුතේ 5යි ms ඍණ 2. එහෙනම් මොකද වෙන්නේ? මෙන්න මේ ශකලයේ ආරම්භක ත්වරණය 5යි ms ඍණ 2. එහෙනම් මම මෙතන ඒක දාගන්නම්. මොකද ගන්න හදනකොට ඔය දත්ත උමනා වෙන නිසා. හරිද? මෙතන මම ලියාගෙන තියන්න හරි බලන්න පුතේ. a කියනගේ මම මෙතන ලියන්න. a කියන්නේ 5යි ms ඍණ 2යි. හරි. a කියන්නේ 5යි ms ඍණ 2යි. ඒක ලියලා තියන්න. ගන්න පස්සේ අපිට උමනා වුණොත් ගන්න පුළුවන් දෙයක්. හරි. බලන්න පුතේ ඒකේ b කොටස. b කොටස කියනවා ශකලයේ ත්වරණය නියතයයි උපකල්පනය කරමින්. අන්න බලන්න පුතේ වැදගත් දෙයක් කියනවා. අපිට කියනවා ශකලයේ ත්වරණය. ඒ කියන්නේ මෙයා නේද? නියතයයි උපකල්පනය කරමින්. නියතයක්ලු නේද? උපකල්පනය කරමින් ගමන් අරඹා තත්පර 30කට පසු ශකලයේ ප්‍රවේගය නිර්ණය කරන්න. හරි. ගමන් අරඹා තත්පර 30කට පසු ශකලයේ ප්‍රවේගය අපෙන් ගන්න. එන පුතේ මම මේ හතර සුළු කිරීම මකලා ඊළඟ කොටස හදන්නම්. එතකොට ඉක්මනට මේ කොටස හදලා අවසන් කරලා තියාගන්න. හරි බලන්න පුතේ ඊළඟ කොටස අපෙන් අහන්නේ ශකලයේ ගමන් අරඹල තත්පර 30කට පස්සේ අහනවා එයාගේ ප්‍රවේගය. මට කියන පුතේ මේකෙදී අපිට දත්ත හොයාගන්න ඕනේ. බලන්න මේ ඡේද පටන් ගන්නකොටම කියන නේද? ආරම්භක අට්ටාලය මත තිබෙන විට. අන්න ඉතින් අල්ල ගන්න පුතේ. ආරම්භක අට්ටාලය මත තිබෙන විට.
එහෙනම් මෙයා නවත්තලා තියෙනවයි කියලා නේද කියන්නේ? එහෙනම් ඉතින් නවත්තලා තියෙනව නම් එයාගේ ආරම්භ ප්‍රවේගය කොච්චරක් වෙන්න ඕනද? බිඳුවක් වෙන්න ඕන. u සමානයි බිඳුවක් වෙන්න ඕන. හරිද? පැහැදිලිද? එහෙනම් u සමානයි බිඳුවක්. එහෙනම් මම මේ රූප සමහර නැතුව මම තව රූප සමහර කර ගන්න පුතේ චලිත සමීකරණ දාලා හදා ගන්න ඕන නිසා. බලන්න. ඒකේ b කොටස ශකලයේ ත්වරණය නියතයයි උපකල්පනය කරමින් ගමන් අරඹා තත්පර 30කට පසු ශකලයේ ප්‍රවේගය නිර්ණය කරන්න. හරි. එහෙනම් බලන්න පුතේ මෙතන තමයි ශකලය පටන් ගත්තේ. දැන් මම රූප සමහර දින්න ඕනේ ගාන දාන්න අපිට ගැළපෙන රූප සමහර කියලා ගත්තා නම් හරි. එහෙනම් මෙයාගේ ආරම්භ ප්‍රවේග කොච්චරද? u සමානයි බිඳුවයි. මෙයා මොකද කරන්නේ? එයා ගමන් කරනවා සිරස් ඉහළට 5යි ms ඍණ 2 ත්වරණේ. හරිද? මෙයා සිරස් ඉහළට ගමන් කරනවා 5යි ms ඍණ 2 ත්වරණේ. ඒකාකාර ත්වරණේ. අපිට ගාන කියන විදියට තත්පර 30ක් ගියාට පස්සේ වේගය අහනවා v. කාලේ තත්පර 30ක් ගියාට පස්සේ වේගයක් අහනවා. නේද? ඔබනේ දීපු කාරණා ටික මේ බලන්න. කාලේ තත්පර 30ක් ගියන් පස්සේ වේගය. මෙන්න මෙයා පෙන්වන්නේ. හරි කාලයත් අපි දීලා පුතේ කාලය t සමානයි 30යි තත්පර 30යි තත්පර. මේකද මොකක්ද අපි පාවිච්චි කරන්නේ චලිත සමීකරණය. බලන්න. ආරම්භ ප්‍රවේගය දන්නවා. අවසාන ප්‍රවේගය දන්නවා. දන්නේ නැහැ. සෝරි ඒක තමයි ගන්න ඕනේ. කාලය දන්නවා. ත්වරණය දන්නවා. එහෙනම් මේකෙදී අවසාන ප්‍රවේගය හොයන්න පහසුම සමීකරණය මොකක්ද? v සමානයි u ධන at. හරිද? එහෙනම් මම මෙයාට දාන්නම් සිරස් ඉහළට v සමානයි u ධන a වාරයක් t. v සමානයි u ධන a වාරයක් t. එහෙනම් v බලමු ආදේශ කරන්න. v කියන්නේ අවසාන ප්‍රවේගය නේද? එයා දන්නේ නැහැ. u කියන පුතේ මොකක්ද? ආරම්භ ප්‍රවේගය. මෙයා බිඳුවයි. ධන a කියන්නේ ත්වරණය 5යි ms ඍණ 2යි. ඒකක ආදේශ කරන්න අනිවාර්යෙන්. t කියන්නේ කාලය තත්පර 30යි. තත්පර 30යි ඒකක පුතේ s. එහෙනම් මොකද වෙන්නේ? 5 3 15යි ගන්න ඒකක මෙතන ms ඍණ 2. මෙතන පුතේ s එකක් තියෙනවා. එහෙනම් මෙතන එන්නේ ms ඍණ 1 කියලා එන්නේ. ms ඍණ 1. එහෙනම් මෙයාගේ ප්‍රවේගයේ විශාලත්වය 150 ms ඍණ 1යි. කොච්චරලා ගියාට පස්සේද? ගමන් අරබල තත්පර 30ක් ගියාට පස්සේ. හරිද? ගමන් අරබල තත්පර 30ක් ගියාට පස්සේ. හරි. ඒක එතනින් අවසానයි. දැන් පස්සේ පුතේ අපි ඊළඟ කොටස රෝම ඉලක්කමෙන් අංක 3. රෝම ඉලක්කමෙන් අංක 3. එහෙනම් මේ මොකද්ද හොයාගත්තේ? ගමන් කළ තත්පර 30කට පස්සේ වේගය. 3 කොටස. ශකලයට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය u ගණනය කරන්න. හරි පුතේ. ශකලයට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය කියන්නේ අපි කලින් ගත්ත නේද u කියලා? මේ තියෙන්නේ නේද? ශකලයට සාපේක්ෂව වාතය නිකුත් වන ප්‍රවේගය. නේද? දැන් අපි u අහනවා. එහෙනම් පුතේ මේ රතු පාටි මලියේ තියෙන සමීකරණ පැහැදිලිව පේනව නේද? බලන්න. ඒක අපි F වලගේ දාන්න දැන්ටමත්. F කියන්නේ 3 වැඩි කිරීම 17යි නිව්ටන්. M වලගේ දැන් ගන්න පුතේ M කියන්නේ 3 වැඩි කිරීම 13යි kgs ඍණ 1. එහෙනම් මෙන්න මේ සමීකරණයට ආදේශ කරාට පස්සේ u කියන වගේ හොයාගන්න පුළුවන් නේද? u අපිට හොයාගන්න. හරි පුතේ. එහෙනම් මේ රතු පාටෙන් highlight කරලා තියෙන සමීකරණය ආයෙ ලියා ගන්නවා. නේද? අපි මේ හදන්නේ 3 වෙනි කොටසේ 3 රෝම ඉලක්කමෙන් අංක 3 ඒකේ a කොටස. නේද? බලන්න සමීකරණ මොකක්ද තියෙන්නේ? f සමානයි m වාරයක් u නේ තියෙන්නේ. f සමානයි m වාරයක් u. හරි. මම මේක මකන්නම් ඉඩ අවශ්‍ය වෙන නිසා මේකේ උත්තරේ 150 ms නේ කියලා පොඩ්ඩක් මතක තියාගන්න. ඒක ඉස්සරහට මොනවා වේවි. හරි පුතේ. බලන්න ආගයන ආදේශ කරන්න. f කියන්නේ 3 වැඩි කිරීම 7යි නිව්ටන්. මම කිව්වා වගේ මොකක් වෙනවද? පළමු හේලිය ආදේශ කරනකොට ඒකක අනිවාර්යෙන් ආදේශ කරන්න ඕනමයි. සමානයි m කියලා කියන පුතේ අන්නරයා
3 වැඩි කිරීම 10 kgs ඍණ 1 වාරයක් u නේද? වාරයක් u. එහෙනම් බලන්න පුතේ u සමානයි මම ඒක ලියන්න නැතුව ඉන්නම් දැන් 3 වැඩි කිරීම 17 බෙදීම 3 වැඩි කිරීම 13යි. එහෙනම් මේ 3ට මේ 3 කැපෙනවා. මෙතන පුතේ 14යි ms ඍණ 1. හරි. එහෙනම් මේ මොකද හොයාගත්තේ? ෂටලයට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය 14යි ms ඍණ 1. හරිද? ෂටලයට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය 14යි ms ඍණ 1. හරි. බලන්න B කොටස. ඒකෙන් B කොටස. ෂටලය ගමන් අරඹා තත්පර 30කට පසු කලින් හෙව්ව අවස්ථාවනේ තත්පර 30කට පසු ඒක අර කලින් හදපු ගාන මතක් වෙනවා. පොළොවට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය කොපමණද? හරිද බලන්න. ෂටලය ගමන් අරඹලා තත්පර 30කට පසු පොළොවට සාපේක්ෂව වායුව නිකුත් වන ප්‍රවේගය අහන්න. නේද? එහෙනම් මට කියන්න පුතේ කලින් අපි හිතුවා නේද කොටසක්? නේද? අපි කලින් හිතුවා මේ ටික දැන් මකලා අයින් කරන්න. කලින් හෙව්වේ මොකද්ද? තත්පර 30කට පස්සේ ෂටලයේ ප්‍රවේගය හොයාගත්ත නේද? තත්පර 30කට පස්සේ ෂටලයේ ප්‍රවේගය කියන්නේ මොකක්ද පුතේ? පොළොවට සාපේක්ෂව ෂටලය. එහෙනම් මම මේ තියෙන අකුරු හතරක් දීලා තියෙන්නේ. එහෙනම් මම එකක් දීලා ඉන්න මෙතන. බලන්න. පොළොවට සාපේක්ෂව ෂටලය සමානයි සිරස්ස ඉහළට 150යි ms ඍණ 1. මේ අපි කලින් හොයාගත්ත එක මොන්න සාපේක්ෂ සමීකරණය ඇසුරෙන් ලියන්න හදන්නේ. පොළොවට සාපේක්ෂව ෂටලයේ වේගය සිරස්ස ඉහළට 150යි ms ඍණ 1. මට කියන්න පුතේ මේ මොකක්ද? මේ තියෙන්නේ ෂටලයට සාපේක්ෂ වාතය. එහෙනම් මට කියන්න මේ තියෙන ඔය කියන්නේ ෂටලය නේද? එහෙනම් එයාට සාපේක්ෂ වාතය කොහෙට යන්න ඕන? සිරස්ස පල්ලෙහාට. මෙයාට සාපේක්ෂ වාතය යන්න ඕන පුතේ සිරස්ස පල්ලෙහාට. නේද? පල්ලෙහාට තල්ලු කරන්න ඕන. එහෙනම් මම මෙයා ලියන්නම් මේ තින් පුතේ ෂටලයට සාපේක්ෂව වාතය සමානයි සිරස්ස පල්ලෙහාට 14යි ms ඍණ 1. මම සංකේතයෙන් ලියාගත්තා. හරිද? ඊට පස්සේ ගාන අපෙන් අහන්නේ මොකද්ද? අපෙන් අහන්නේ පොළොවට සාපේක්ෂව වාතය නිකුත් වන ප්‍රවේගය. හරිද? පොළොවට සාපේක්ෂව වාතය නිකුත් වන ප්‍රවේගය. මොකක්ද අපෙන් කියන්නේ? පොළොවට සාපේක්ෂව වාතය නිකුත් වන ප්‍රවේගය. මම ලියන පුතේ බලන්න. පොළොවට සාපේක්ෂව වාතයේ ප්‍රවේගය අහනවා. පොළොවට සාපේක්ෂව වාතයේ ප්‍රවේගය අහනවා. එහෙනම් මේ සාපේක්ෂ සමීකරණය අපි ලියන කෙටි ක්‍රමයක් තියෙනවා. බලන්න හොඳට බලන් ඉන්න ගියේදී පුතේ. මම මේ A1 E1 දෙපැත්ත වෙන් කර ලියනවා. ධන E. මේක දන්නේ නැති කෙනෙක් වුණත් දන්න මේක දන්නේ නැති කෙනෙක් වුණත් තේරෙන්න තමයි පුතේ කියලා දෙන්න ගන්න. ඊට පස්සේ පුතේ මට කියන්න දැන් පොළව තියෙනවා වාතය තියෙනවා නැත්නම් මොකක්ද? S කියන එක නෑ නේද? ෂටලය කියන එක නෑ නේද? එහෙනම් අන්නේ ෂටලය S කියන සංකේතය මෙතනට දාගන්න උතුපාඩි. හරි. එහෙනම් අපෙන් අහන්නේ පොළොවට සාපේක්ෂව වාතයේ වේගය සමානයි. එහෙනම් පුතේ සාපේක්ෂ ප්‍රවේග සමීකරණ අනුව ෂටලයට සාපේක්ෂව වාතයේ ප්‍රවේගය ධන පොළොවට සාපේක්ෂව ෂටලයේ වේගය. හරිද? හරි. බලන්න ආදේශ කරන්න දැන් තියෙනවා. බලන්න ෂටලයට සාපේක්ෂ වාතය බලන්න. ෂටලයට සාපේක්ෂ වාතය කොහෙද තියෙන්නේ? සිරස්ස පල්ලෙහාට. එහෙනම් මෙතන ඉන්නේ පල්ලෙහාට 14යි. ධන මෙතන මොකක්ද තියෙන්නේ? පොළොවට සාපේක්ෂ ෂටලය. බලන්න පුතේ මෙතන පොළොවට සාපේක්ෂ ෂටලය. කොහෙද තියෙන්නේ? සිරස්ස ඉහළට. සිරස්ස ඉහළට. දිශාවත් අනිවාර්යෙන් දාන්න ඕනෙමයි. හරි සිරස්ස ඉහළට. දැන් පුතේ මේ ප්‍රවේගය කියන්නේ දෛශිකයක් නේද? එහෙනම් දෛශිකයක් නම් මෙහෙම අපිට එකපාරට මෙහෙම දිශාවක් තියෙනවා නම් එකපාරට එකතු කරන්න පුළුවන්ද? බැහැ. දිශාවක් සලකන්න ඕන. ඒ නිසා මම කරන්නේ මේ දෙදෙනාම එකම පැත්තට හරවගමු. එහෙනම් අපි පැහැදිලිව පේන පුතේ මෙයා විශාලත්වය වැඩි, මෙයා ටිකක් කුඩා අගයක් තියෙන පොඩි අගයක් තියෙන. ඒ නිසා මම කරන්නේ මෙන්න මෙතන බලන්න
මෙයා තියාගන්න ඒ විදියටම ධන මෙයාගේ දිශාව මාරු වෙනකොට පුතේ මේ ලකුණ මාරු වෙනවා. මෙතන ධන තියෙන නිසා මෙතන ඍණ වෙනවා. සිරස්ස පල්ලෙහාට 150යි. හරි. සිරස්ස පල්ලෙහාට 150යි. දැන් ආදේශ කරන්න. එහෙනම් 14යි කියන්නේ 10000යි. අඩු වෙන්න ඕන 150. දිශාව කොටේ පුතේ සිරස්ස පල්ලෙහාට. එහෙනම් 10000න් 150ක් අඩු කරන් පස්සේ 9850යි. 9850යි MS ඍණ 1 කොට තින්නේ සිරස්ස පල්ලෙහාට. හරිද? සිරස්ස පල්ලෙහාට 9850. පුතේ මේකෙදී විශේෂත්වයක් තියෙනවා. මේ සාපේක්ෂ ප්‍රවේග කතා කරනකොට අනිවාර්යෙන් දිශාව සැලකිලිමත් වෙන්න ඕන. හරිද? සාපේක්ෂ ප්‍රවේග ගැන කතා කරනකොට අනිවාර්යෙන් දිශාව සැලකිලිමත් වෙන්න ඕන. එහෙනම් පුතේ මේක තියෙන සිරස්ස පල්ලෙහාට 9850යි ms ශ්‍රේණි ප්‍රවේගය. හරි. ඊට පස්සේ මම යනවා හතරවෙනි කොටසට. හරිද? ඒ කොටස එන කලින් පුතේ මම මේක සම්පූර්ණයෙන්ම මකන්නම්. දැන් අපිට තියෙන්නේ අලුත් ගානක් විදිහට හදන් යන ඉස්සරහට. ප්‍රශ්නේ හොඳට කියවුවන් පස්සේ තේරුම් ගන්න පුළුවන් පුතේ. ඒ නිසා පුළුවන් තරම් ප්‍රශ්න කියවන්න. කියවලා තේරුම් ගන්න. ගාන හදන කලින් තේරුම් ගන්න උත්සාහ කරන්න. හරි. බණිගේ කතාව 4. පිටත වායුගෝලය නොමැති නම් ෂටලය ත්වරණය විය නොහැකියයි ශිෂ්‍යයෙක් ප්‍රකාශ කරයි. අන්න බලන්න කියන කතාව මේ බාහිර වායුගෝලය නොමැති නම් මේ වටේ තියෙන වාතය නැත්තම් මෙයා ත්වරණය වෙන්න බැහැලු. මේ ප්‍රකාශය නිවැරදිද? ඔබේ පිළිතුරු පැහැදිලි කරන්න. එහෙනම් පුතේ මේ පිටත වායුගෝලය නැත්තම් මේ කියන රොකට් එක ත්වරණය වෙන්න බැරිද? එහෙනම් ඒක බොරුවක් නේද පුතේ? ඇයි මේ නිකන් සරල කතාවක් කියන්නම්. අන්න ඒ කතාව පොඩි හිතන්න බලන්න. මේ තියෙන පෘථිවිය. මේ පෘථිවිය මේ තියෙන්නේ පෘථිවිය වටා ගමන් කරන අභ්‍යවකාශ මධ්‍යස්ථානය. මේ කියන ෂටලය පුතේ මිනිස්සුත් එක්ක යන අභ්‍යවකාශ මධ්‍යස්ථානය අලුත් වැඩියා කටයුත්තක් සඳහා. එහෙනම් අලුත් වැඩියා කටයුත්තක් සඳහා ගියාට පස්සේ මේ ෂටලය මෙතන නවත්තන්න වෙනව නේද? ඔව්. හරි. එහෙනම් නවත්තලා මම කියන්නේ මේ තියෙන්නේ සාමාන්‍ය වායුව අඩු කලාපයෙන් රික්තියක් කියලා අපි ගමු. එහෙනම් පුතේ මේ කියන විදියට මේ ළමයේ කියන විදියට මේ රොකට් එකට ගිහිල්ලා ආපස්සට එන්න බෑලු. ඇයි? අර ත්වරණය ලබා ගන්න පිටත වාතය තියෙන්න ඕන. ඇත්තටම මෙහෙම වෙනවද? නෑ නේද? එහෙනම් ඒක ප්‍රකාශනේ වැරදි නේද? සරලව තේරුම් ගන්න පුළුවන් නේද? හරි. එහෙනම් පුතේ මේ ප්‍රකාශය වැරදි. එහෙනම් මොකද්ද වෙනව ඇත්තේ? අන්න තියෙන නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියන කතාවම දැන් මෙතනට උමනා වෙනවා. හරි. මොකද නිව්ටන් තුන්වෙනි නියමය කිව්වේ? ඕනෑම ක්‍රියාවකට විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් පවතී. ඕනෑම ක්‍රියාවකට විශාලත්වයෙන් සමාන වූද දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූද ප්‍රතික්‍රියාවක් පවතී කියලා කිව්වා. එහෙනම් පුතේ ඒක කොහොමද දැන් පාවිච්චි කරන්නේ? හරි මම මෙහෙම කියලා දෙනවා හොඳට අහන් ඉන්න දැන් කියන කතාව. මේ ඉන්ධන දහනය කරනකොට ඉන්ධන පිට වෙන මොකකින්ද? මෙන්න මේ තියෙන පුතේ නැසින්න හරහා පිට වෙනවා. නේද? නැසින්න හරහා පිට වෙනවා. එහෙනම් එයා අර අපි හොයාගත්ත නේද 9850 ms කියලා පොළොවට සාපේක්ෂව. අන්න ඒ ප්‍රවේගය මෙතනින් එළියට තල්ලු කරන්න නම් රොකට් එකේ විසින් මොකක් වෙන්න ඕනද? මේ නැසින්න වෙත නැත්නම් ඉන්ධන වෙත නැත්නම් මේ ඉන්ධන පල්ලයට තල්ලු කරන වාතයේ වෙත යම්කිසි බලයක් ලබා දෙන්න ඕන. පැහැදිලිද පුතේ? මෙයා විසින් යම්කිසි බලයක් තෙරපුම් බලයක් ලබා දෙන්න ඕන. එහෙනම් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව මොකක් වෙන්න ඕනද? ඒහා සමාන ප්‍රතික්‍රියා බලයක් වාතයේ විසින් රොකට් එකට ඉහළ ලබා දෙන්න ඕන. පැහැදිලිද? එහෙනම් පුතේ රොකට් එක ලබා දෙන්නේ අපි කියන නැසින්නට ලබා දෙනවා කියලා කියනවා. හරිද? එහෙනම් මට කියන්න මොකද වෙන්නේ ආපහු? ඉන්ධන දහනය කරනකොට ඒ ඉන්ධන දහනය කරලා මේ නැසින්නරා සිරස්ස පල්ලෙහාට තල්ලු කරන්න බලයක් ලබා දෙන්න ඕන. එහෙනම් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව වාතයේ විසින් නැසින්න වෙත සිරස්ව ඉහළට බලයක් ලබා දෙන්න ඕන. පැහැදිලිද?
එහෙනම් මෙයා ලියනකොට ඔය නිව්ටන්ගේ තුන්වෙනි නියම කතාව අනිවාර්යෙන් ලියන්න ඕන. හරි පුතේ. එහෙනම් මෙන්න මේ වාක්‍ය ලියන්න මේකට උත්තරේ විදිහට. රොකට් එකේ ඇති ඉන්ධන දහනය කර රොකට් එකේ ඇති ඉන්ධන දහනය කර රොකට් එකේ ඇති ඉන්ධන දහනය කර සිරස්ස පහළට තල්ලු කිරීම සඳහා සිරස්ස පහළට තල්ලු කිරීම සඳහා සිරස්ස පහළට තල්ලු කිරීම සඳහා රොකට් එක විසින් වාතය මත රොකට් එක විසින් වාතය මත සිරස්ස පහළට බලයක් ලබා දෙයි. රොකට් එක විසින් වාතය මත සිරස්ස පහළට බලයක් ලබා දෙයි. අනුපුතේ දැන් නිව්ටන්ගේ තුන්වෙනිම කතාව එන්න ඕන. කියන්න නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුව නිව්ටන්ගේ තුන්වන නියමයට අනුව වාතය විසින් එහා සමාන ප්‍රතික්‍රියා බලයක් වාතය විසින් එහා සමාන ප්‍රතික්‍රියා බලයක් රොකට් එක වෙත වරද්දලියම් පුතේ නැසින්න වෙත කියලා. මෙතන තමයි ලබා දෙන්නේ. නැසින්න වෙත කියලා ලියන්නේ. රොකට් එක වෙත සිරස්ව ඉහළට ලබා දෙයි. සිරස්ව ඉහළට ලබා දෙයි. බලන්න කොච්චර සරලද කියලා උත්තරේ නේද? හරි. එහෙනම් පුතේ අපි ඉක්මනට එකේ පස්වෙනි කොටසට යමු. හරි. 5. ශකලය මත ඉහළට ඇති තෙරපුම නියතව පැවතුනත් බලන්න මෙන්න මෙයා නියතව පැවතුනත් ශකලය බලන්න නියතව පැවතුනත් ඉන්ධන දහනය වන විට සත්‍ය වශයෙන්ම එහි ත්වරණය වැඩි වේලු. මේ ප්‍රකාශය පැහැදිලි කරන්න කියලා කියනවා. හරි පුතේ කියන විදිහට බලන්න මෙන්න මේ තෙරපුම් බලය F කියන එක නියතව වුණත් ඉන්ධන දහනය වෙන්න ඇත්තටම ශකලයේ ත්වරණය වැඩි වෙනවලු. හරිද? ඒක කියලා දෙන්න පුතේ මම x සමාන ma දාන්නම් ශකලයට. සිරස් 0 දාන්න x සමාන ma. හරිද? බලන්න මම ආදේශ කරන්නම් F ඍණ mg සමානයි m වාරයක් a. එහෙනම් a සමානයි F ඍණ mg බෙදීම සිම්පල් m. හරි. ඔය කියන විදිහට සිම්පල් කැපිටල් F කියන නියතයක් නේද? හරි. එහෙනම් නියතයක්. යම් කිසි හරියක් තියෙනවා. යා නියතයි 3 වැඩි කිරීම 10 7යි. ඉන්ධන දහනය වෙන්න මොකද වෙන්නේ? ශකලයේ මුළු ස්කන්ධය වන සිම්පල් m අඩු වෙනවා. පැහැදිලිද? ඉන්ධන දහනය වෙන්න ශකලයේ මුළු ස්කන්ධය අඩු වෙනවා. බලන්න පුතේ ඉන්ධන දහනය වෙන්න සිම්පල් m වලගේ අඩු වෙනවා. එහෙනම් F ඍණ mg වලගේ මොකක් වෙනවද? වැඩි වෙනවා. සිම්පල් m වලගේ අඩු වෙනවා කියන්නේ පුතේ F ඍණ mg වලගේ වැඩි වෙනවා. හරිද? මෙයාගේ වැඩි වෙනවා. ඊට පස්සේ පුතේ මේ තියෙන මොකද්ද? බෙදීම සිම්පල් m නේද? එහෙනම් අපි දන්නවා යටපදයේ විශාලත්වය අඩු වෙන්න භාග සංඛ්‍යා විශාලත්වය වැඩි වෙනවා. ඔන්න ඕක ලියුවනම් හරි පැහැදිලිද? එහෙනම් m වලගේ අඩු වෙනකොට F ඍණ mg වල විශාලත්වය වැඩි වෙනවා. ඒ වැඩි වෙනවා පුතේ බලන්න සිම්පල් m වලින් බෙදෙනවා. ඒ කියන්නේ බෙදෙන සංඛ්‍යාව කුඩා වෙන්න සාපේක්ෂව ඒ වලගේ වැඩි වෙනවා. එහෙනම් මේකට උත්තර ලියනකොට මෙන්න මේක ලියලා පෙන්නලා m අඩු වෙනවයි කියන පුතේ m අඩු වෙන නිසා F ඍණ mg වලගේ වැඩි වෙනවා. m වලගේ අඩු වෙනවා කියලා මෙතනක් කියන පුතේ. එහෙනම් මෙයා බෙදී මෙයාගේ අනුපාතය තවත් වැඩි වීමක් වෙනවා. හරිද? ওই කාරණාව ලියන්න ඕන. ඊට පස්සේ ඒකේ B කොටසට එනවා. 5 A අවස්ථාවට අදාළව ශකලය සඳහා ප්‍රවේග කාල දල වක්‍රය අඳින්නලු. මෙන්න මේ අවස්ථාවට ශකලය සඳහා ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් අඳින්නේ කියලා කියනවා. මොකද වෙන්නේ? මට කියන්න පුතේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක් නම් මොකක් වෙන්න ඕනද? මෙහෙම ඇන්දොත් මොකද තියෙන්නේ? මේ දෙන්න ඒකාකාර ත්වරණයක්. නේද? මේ දින ඒකාකාර ත්වරණයක්. මේ මෙන්දු ඒකාකාර ප්‍රවේගයක්. හරි.
හැබැයි දැන් අපි හොයාගත්ත ත්වරණය වැඩි වෙනවා කියලා හොයාගත්ත නේද? කිව්ව නේද? එහෙනම් පුතේ ත්වරණය වැඩි වෙනව නම් මෙයාගේ අනුක්‍රමණය මොකක් වෙන්න ඕනද? වැඩි වෙන්න ඕන. ඇයි ඒ? ප්‍රවේග කාල ප්‍රස්ථාරයේ අනුක්‍රමණය ලැබෙන්නේ ත්වරණය. එහෙනම් ත්වරණය වැඩි වෙනවා කියන පුතේ අනුක්‍රමණය වැඩි වෙන්න ඕන. එහෙනම් අනුක්‍රමණය වැඩි වෙන විදිහදී මේ පැත්ත. බලන්න පුතේ මෙතන බෑවුමට වඩා මේ බෑවුම වැඩි. ඊටත් වඩා මේ බෑවුම වැඩි නේද? එහෙනම් උඩට යන්න බෑවුම වැඩි වෙනවා. එහෙනම් මේ දින පුතේ ක්‍රමයෙන් වැඩි වෙන ත්වරණයක්. ක්‍රමයෙන් වැඩි වෙන ත්වරණයක්. හරි. අපි ඔන්න කොටස් පහක් ඇහුවා. කොටස් පහට උත්තර තමයි පුතේ ඔය තියෙන්නේ. ඔන්න දැන් ගාන වෙනස් වෙනවා. මෙතනින් පස්සේ ගාන එන්නේ ගම්‍යතා සංස්කෘතික මූල ධර්මයක් එක්ක. හරිද? ඔන්න බලන්න දැන් 6 වෙනි කොටස. ඒකේ A රූපේ පෙන්වා ඇති පරිදි ෂටලය පෘථුවියට සමීපව තිරස්ව 4 වැඩි කිරීම 10 වර්ගයේ ms ඍණයක ප්‍රවේගයකින් ගමන් කරන අවස්ථාවක් සලකන්න. හරි. එතන මුදේ මම මේ ගාන දැන් සම්පූර්ණයෙන් අවසන් කරන්නම්. මේක දැන් හදලා අවසන් නිසා ඊට පස්සේ මම ඊට අදාළ රූප සටහනක් අඳින්නම්. දැන් කියන විදිහට මේ ෂටලය මොකද වෙන්නේ? මම ස්කන්ධ විතරක් තියාගන්නම් අවශ්‍ය වුණොත් ආදේශ කරන්න. මේ ෂටලය නෑ එකක් අයින් කරලා මේ ෂටලය පෘථිවියට සාපේක්ෂව තිරස්ස ගමන් කරනවා. හිතන්න මේක තමයි මගේ ෂටලය කියලා. අපිට රූප සටහන ලස්සන රූප සටහනක් වෙන්න ඕනේ නෑ. ගාන තේරුම් ගන්න රූප සටහනක් තුනම හොඳටම ඇති. මෙයා තමයි ෂටලය. එයා කියන විදිහට පොළොවට සාපේක්ෂව 400යි ms ඍණයක ප්‍රවේගයෙන් ගමන් කරනවා. පොළොවට සාපේක්ෂව 400යි ms ඍණයක ප්‍රවේගයෙන් ගමන් කරනවා කියලා කියනවා. හරි දෙන්න පස්සේ බලන්න. රූපේ පෙන්වා ඇති පරිදි ෂටලය පෘථිවියට සාපේක්ෂව තිරස්ව 4 වැඩි කිරීම 10 වර්ගයයි ms ශ්‍රේණික ප්‍රවේගයකින් ගමන් කරන අවස්ථාවක් සලකන්න. හරි. මෙම අවස්ථාවේදී ෂටලයේ ස්කන්ධය 10.5 කිලෝග්‍රෑම් වේ. එහෙනම් පුතේ මේ අවස්ථාවේ ෂටලයේ ස්කන්ධය සිම්පල් m ඩෑෂ් කියලා ගන්නා සමානයි 10.5 කිලෝග්‍රෑම් කියලා කියනවා. අවාසනාවන්ත අභ්‍යන්තර පිපිරීමක් නිසා ෂටලය සමාන ස්කන්ධ සහිත කැවිලි දෙකකට රූප සරණිය පුතේ P හා Q කියලා කැඩේ. එහෙනම් බලන්න පුතේ මේ දෙන්න කැඩෙනවා. මෙයා කැඩෙනවා කැලි දෙකකට. එකක් P කියලා කියනවා. මෙයා තමයි P මෙයා Q කියලා රූප සරණිය දෙන්න තියෙනවා. කැඩේ කියලා කියනවා. P කැබැල්ල බලන්න සමාන ස්කන්ධ දෙකකට සමාන ස්කන්ධ සහිත. එහෙනම් පුතේ මෙයාගේ ස්කන්ධ කොච්චරක් වෙන්න ඕනද? m dash බෙදීම 2. මෙයාගේ ස්කන්ධය m dash බෙදීම 2. සමාන ස්කන්ධ දෙකකට කැඩෙනවා. ඊට පස්සේ p කැබැල්ල 8 වැඩි කිරීම 10 වර්ගයේ ms ශ්‍රේණික ප්‍රවේගයකින් පොළොවට සාපේක්ෂව කියලා ගන්න කියනවා. තිරස්ව ඉදිරියට ගමන් කරයි නම් එහෙනම් පුතේ මේ p කියන කැබැල්ල පොළොවට සාපේක්ෂව 800කින් ගමන් කරනවලු. 800කින් ගමන් කරනවලු. නම් පොළොවට සාපේක්ෂව තිරස් ඉදිරියට ගමන් කරයි නම් පොළොවට සාපේක්ෂව q කැබැල්ලේ ප්‍රවේගය නිර්ණය කරන්න. හරිද? පොළොවට සාපේක්ෂව q කැබැල්ලේ ප්‍රවේගය නිර්ණය කරන්න. හරි පුතේ. එහෙනම් මට කියන්න මොකද කරන්න තියෙන්නේ? එහෙනම් මම හිතන්නම් q කියන කැබැල්ල ගමන් කරන්නේ මේ පැත්තටම v dash කියන ප්‍රවේගයෙන් හිතන්න. හරිද? එහෙනම් මේ තියෙන මොකද්ද? අභ්‍යන්තර පිපිරීමක් නේ තියෙන්නේ. එහෙනම් මේ තියෙන පුතේ පිපිරීමට පෙර අවස්ථාව. මේ තියෙන්නේ පිපිරීමට පසු අවස්ථාව. පිපිරීමට පෙර අවස්ථාවයි පිපිරීමට පසු අවස්ථාවයි. එහෙනම් මේකේදී අර කිසිදු බාහිර බලයක් ක්‍රියාත්මක වුණා කියලා කියනවද? නැහැ. එහෙනම් මේකට අපිට දාන්න පුළුවන් රේඛීය ගම්‍යතා සංස්ථති මූලධර්මය. පැහැදිලිද? මේකට අපිට දාන්න පුළුවන් පුතේ රේඛීය ගම්‍යතා සංස්ථති මූලධර්මය. එහෙනම් බලන්න පෙර ගම්‍යතාව සමාන කරනවා පසු ගම්‍යතාව.
හැබැයි පුතේ දිශාව පෙන්වන්න ඕන නිසා මම දිශාවක් දානවා ඔන්න ඔය පැත්තට. එන බලන්න පෙර ගම්‍යතාව කාගෙන් දෙන්නේ? මෙයාගේ. m dash වාරයක් 400 නේද? m dash වාරයක් 400 සමානයි. පසු ගම්‍යතාව බලන්න පුතේ. අපි මෙයක් ගත්තේ දිශාවට මෙයක් ගත්තේ දිශාවට. බලන්න මෙයාගේ ගම්‍යතාව m dash බෙදීම 2 වැඩි කිරීම v dash ධන අතර කොච්චරක් එනවද? m dash බෙදීම 2 වැඩි කිරීම 800. හරිද? ඊට පස්සේ මම කරන්නේ හැමතැනම සිම්පල් m dash පොදු නිසා m dash අයින් කරමු. දැන් තියෙන සුළු කිරීම ප්‍රශ්නය. m dash අයින් කරලා දාන්න. ඊට පස්සේ මුළු සමීකරණයම පුතේ දෙකකින් වැඩි කරනවා. එහෙනම් දෙකකින් වැඩි කරාම පස්සේ මොකද වෙන්නේ? දෙවරක් 4 8යි 800 සමානයි v dash ධන 800. එහෙනම් v dash සමානයි පුතේ 800 ඍණ 800 සමානයි 0යි. අන්න. ඒ මොකක්ද ආවේ? පොළොවට සාපේක්ෂව q කැබැල්ලේ ප්‍රවේගය 0යි. පොළොවට සාපේක්ෂව q කැබැල්ලේ ප්‍රවේගය 0යි. v dash කියන්නේ 0 කියලා. හරි. මේක ඉක්මනින්ම හදාගන්න. ඉවර නෑ. තව කොටසක් අහනවා. බලන්න. p ට සාපේක්ෂව q හි ප්‍රවේගය කොපමණද? p ට සාපේක්ෂව q ගේ ප්‍රවේගය පෙන්වන්න. හරි. මේක ඉක්මනින් හදාගන්න පුතේ. හදලා අපි මේ කොටසත් හදලා අපි අවසාන කොටස් දෙකත් හදලා ගන්න අවසන් කරමු. හරි. බලන්න. එහෙනම් මම මේක මකන්නම්. මකලා ආයෙම ගානට එන්නම්. බලන්න පුතේ තියෙන කතාව මොකද්ද පාර? අපෙන් අහන මොකද්ද? පොළොවට සාපේක්ෂව q අහන නේද? එහෙනම් මට කියන්නේ මේ මොකක්ද තියෙන්නේ? මේ අපෙන් අහන p ට සාපේක්ෂව q අහන නේද? මේ මොකක්ද ආවේ? පොළොවට සාපේක්ෂව p සමානයි 800යි දකුණු පැත්තට. දිශාවත් පෙන්වන්න ඕන. මේක පොළොවට සාපේක්ෂව q සමානයි 0යි. දිශාව වෙනන් දෙයක් නෑ. ප්‍රවේග 0යිනේ. එහෙනම් පුතේ අපි මොකක්ද අහන්නේ? ගාන අහන්නේ p ට සාපේක්ෂව q ගේ ප්‍රවේගය. p ට සාපේක්ෂව q ගේ ප්‍රවේගය. නේද? එහෙනම් කලින් ගත්තා වගේම මෙයා කොටස් දෙක කඩ බලන්න මැදින් කඩන. q v ධන v p මේ දෙක දෙපැත්තෙන් දාගන්න. මෙතන නැත්තේ මොකක්ද? පොළව කියන වචනේ නැති නිසා මෙතනත් පොළව දාගන්නවා මෙතනත් පොළව දාගන්නවා. හරි. දැන් බලන්න මෙතන මොකක්ද තියෙන්නේ? පොළොවට සාපේක්ෂව q. බලන්න පොළොවට සාපේක්ෂව q 0යි. ධන මෙතන බලන්න p ට සාපේක්ෂව e. p ට සාපේක්ෂව e. හැබැයි මෙතන තියෙන්නේ e ට සාපේක්ෂව p. එහෙනම් මට කියන්න පුතේ පොළොවට සාපේක්ෂව p මේ පැත්ත 800ක් නම් p ට සාපේක්ෂව මොකක් වෙනවද? e ට විරුද්ධ පැත්තට 800ක් වෙනවනේ. මේ අකුරු දෙක මාරු වෙනකොට අර ප්‍රවේගී දිශාව මාරු වෙනවා. මේ පැත්තට 800යි. එහෙනම් උත්තරේ වෙන්නේ වම් පැත්තට 800යි ms ඍණ 1යි. වම් පැත්තට 800යි ms ඍණ 1යි. පැහැදිලිද? හරි. හැබැයි මේකෙදී මේ ඊතලේ දිශාව ලකුණු කරන ගොඩක් වැදගත්. මොකද සාපේක්ෂ ප්‍රවේග කතාවක් තියෙන නිසා ප්‍රවේග දර්ශකයක් නිසා ඊතලේ දිශාව ලකුණු කිරීම අනිවාර්ය අවශ්‍යතාවය. පැහැදිලි පුතේ? හරි. B කොටස. පිපිරීමෙන් පසු පොළොව මත සිටින නිරීක්ෂකයෙකුට පෙනෙන පරිදි P හා Q කැබිලි වල ඉනික් බිති චලිතය කෙටියෙන් සඳහන් කරන්න. හරිද? P හා Q කැබිලි වල ඉනික් බිති චලිතය කෙටියෙන් සඳහන් කරන්නලු. හරි. මට කියන්න පුතේ මොකද වෙන්නේ? පොළොවට සාපේක්ෂව මෙයා නිස්සලයිනේ. දැන් මෙයා පිපුරුවන් පස්සේ ආයේ එන්ජිමක් ක්‍රියාත්මක වෙනවද? නෑ. එන්ජිම දැන් කඩිලා තියෙන්නේ. හරිද? එහෙනම් මෙයා නිස්සල නිසා මොකද වෙන්නේ? සිරස්ස පල්ලෙහාට වැටෙනවා. හැබැයි මෙයාට මෙහෙම දිගටම ගමන් කරන්න දෙවිද? නෑ. ඇයි? එන්ජිම කැල්ල තියෙන්නේ ගුරුත්ව ත්වරණයක් පල්ලෙහාට තියෙනවා. ඒ නිසා මෙයා මොකද වෙන්නේ? ප්‍රක්ෂිප්තයක් ආකාරයෙන් වැටෙනවා. මෙයා සිරස්ස පල්ලෙහාට වැටෙනවා. එහෙනම් ලියන උත්තරේ Q ගුරුත්වය යටතේ සිරස්ස පහළට ගමන් කරයි.
ගුරුත්වය යටතේ සිරස්ත්‍ර පහළට ගමන් කරයි. එන් පස්සේ P ප්‍රක්ෂිප්තයක් ආකාරයට පහළට වැටේ. ප්‍රක්ෂිප්තයක් ආකාරයට පහළට වැටේ. හරි. අනිත් දැන් අපි ලකුණු 150න් 140ක් විතර අරන් තින්නේ. දැන් තියෙන අපිට අන්තිම ලකුණු 10 ගන්න සහ අවසාන කොටස ලබා ගන්න. හරි. බලන්න C කොටස. හොඳින් අහගෙන මේක ගානෙන් පස්සේ මෙතනින් පස්සේ ගාන අවසానයි. පිපුරුම 0.2 තත්පර පුරා පැවතියේ නම් බලන්න කතාව පිපුරුම 0.2 තත්පර පුරා පැවතියේ නම් පිපුරුම නිසා එක් කැබැල්ල මත යෙදෙන බලයේ සාමාන්‍ය අගය කොපමණද? පිපුරුම පුතේ 0.2 තත්පර 3 නම් 0.2 තත්පර 3 නම් අපෙන් අහනවා මෙයාගේ බලයේ සාමාන්‍ය අගයක් අහන්න. දැන් මට කියන්න මොකක්ද ඒ කොටස ගන්න. හරිද? දැන් මම මේ ටික මකන්නම්. මකලා පෙරපසු අවස්ථාවත් හරි මේවා දැන් හදලා ඉවරයිනේ. හරිද? මේ තියෙන පුතේ පොළොවට සාපේක්ෂව P, මේ තියෙන පොළොවට සාපේක්ෂව Q. හරි. ඔන්නම තියෙන්නේ. මොකද අපි දාන්නේ මේ ගණන දන්නේ. පුතේ මේක කාලය මොකද්ද? කාලේ තත්පර 0.2ක් කියන නේද? එහෙනම් කාලය ඉතා කුඩා කාලයක් නේ තියෙන්නේ. එහෙනම් ඉතා කුඩා කාලයකදී ක්‍රියා කරන බලයට මොකද කියන නම? ආවේගී බලය. එහෙනම් පුතේ මෙතන ක්‍රියාත්මක වෙන්නේ ඇත්තටම ආවේගය. එහෙනම් අපි ආවේගයත් එක්ක සම්බන්ධ සමීකරණ දෙකක් ගන්නවා. එකක් තමයි I සමානයි F වාරයක් T. අනිත් එක තමයි I සමානයි MV ඍණ MU. එහෙනම් ඔන්න ඔය දෙන සමාන කරන් පස්සේ බලමු දෙන්නේ FT සමානයි MV ඍණ MU. FT සමානයි MV ඍණ MU. අපෙන් බලයක් අහන නිසා මම F උත්තර ගන්නම්. M එකට ගත්තන් පස්සේ බලන්න V ඍණ U බෙදීම T. හරි. ඔන්න ඔය සමීකරණය මුලින්ම හදා ගන්න ඕනේ. ඊට පස්සේ මේ සමීකරණය P ට වෙනම දාන්නත් පුළුවන් නැත්නම් Q ට දාන්නත් පුළුවන්. හරි. මම මුලින්ම දාන්න පුතේ Q ට. Q ට දාම මොකද වෙන්නේ? මෙයා නවතින මොකක් වෙන්න ඕනද? බලය තියෙන විදිය විරුද්ධ පැත්ත. ඇයි? මම බලන්න මනෝමය මෙතන බලන්න. කෙරෙන මොහොතට පෙර ඉතින් මේ තියෙන P කියන කොටස මේ තියෙන Q. Q යනෝනේ දර පැත්ත 400කින්. එයා ශනිකව නවතින නම් පුතේ ශනිකව නවතින නම් එයාට විරුද්ධ පැත්තට බලයක් යෙදෙන්න ඕන. හරිද? එහෙනම් මං Qට දාන්නම් මේ පැත්තට අර සමීකරණය. එහෙනම් පුතේ බලය F සමානයි m වාරයක්. දැන් ඉස්කන්නේ කොච්චරද Q වල? m dash විදින් දෙකක් නේ. m dash විදින් දෙකයි. බලන්න පුතේ Q වල අවසාන ප්‍රවේගය මෙන්න මෙතන. කීයද? බිඳුවයි. Q වල අවසාන ප්‍රවේගය බිඳුවයි. ඍණ Q වල ආරම්භ ප්‍රවේගය අර පැත්තට 400යි. හැබැයි පුතේ මෙයා දාන්නේ මේ පැත්තට නේද? මෙයා දාන්නේ මේ පැත්තට. Q වල ආරම්භය තුන අර පැත්තට 400යි. එහෙනම් ඍණ 400යි. එහෙනම් බලන්න ආදේශ කරන්න. m dash කියන්නේ 10/5 බෙදීම 2 වැඩි කිරීම. ඍණයි ධන වෙනවා පුතේ. මෙතන ධන 400යි. එහෙනම් සුළු කරන් පස්සේ කීයක් නේද? 2යි මෙතන 200යි. 2 වැඩි කිරීම 10/7යි නිව්ටන්. 2 වැඩි කිරීම 10/7යි නිව්ටන්. හරිද? 2 වැඩි කිරීම 10 කාලය ආදේශ කරේ නෑ අපි නේ. මෙතන කාලය ආදේශ වෙන්න ඕන. කාලය ආදේශ කරන්න ඕන පුතේ. හරිද? කාලය ආදේශ කරන්න ගියේ නෑ. කාලය ආදේශ වෙන්න ඕන. කාලය කොච්චරද? ඇයි මේ කාලයක් තියෙනවනේ. බෙදීම කාලය තත්පර 0.2යි. නේ? කාලය තත්පර 0.2යි. දැන් හරි. හරි. එහෙනම් මෙතන බලන්න පුතේ m dash කියන්නේ 10/5යි. බෙදීම දෙවාරයක්. ඍණයි පුතේ ධන වෙනවා ධන 400. බෙදීම මෙයා මෙතනට ආවන් පස්සේ 0.2යි.
එහෙනම් සුළු කරලා බලන්න මෙතන කොච්චරක් එනවද? මෙතන ඉන්නේ 4 වැඩි කිරීම 10 7. 4 වැඩි කිරීම 10 7. බෙදීම දෙවරක් 2 4යි. දශම ස්ථානයක් තියෙන නිසා පුතේ 10 රින් 1යි. 4ට 4 කැපුණාන් පස්සේ උත්තරේ එනවා 18යි නිව්ටන්. 18යි නිව්ටන්. එහෙනම් Q කැබැල්ල මත බලය දිශාව පෙන්වන්න පුතේ අනිවාර්යෙන් මෙන්න මේ පැත්තට 18යි නිව්ටන්. හරිද? එහෙනම් P කැබැල්ල මත බලයත් මේකම වෙන්න ඕනේ. ඇයි ඒ? නිව්ටන්ගේ 3 වෙනි නියමයට මොකද වෙන්නේ? ක්‍රියාවයි ප්‍රතික්‍රියාවයි සමාන වෙන්න ඕනේ. ඒ නිසා එහෙම හදන්න නැතුව නම් නිකන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් පුතේ කිලින්ම Q කැබැල්ලටත් මෙන්න මේ සමීකරණය ආදේශ කරන්න පුළුවන්. sorry P කැබැල්ලට. එහෙනම් P බලන්න P ගැටෙන්න කලින් ගියේ මේ පැත්තට 400 නේද? හැබැයි කැඩුනට පස්සේ එයාගේ 400 ප්‍රවේගය 800ක් දක්වා වැඩි වෙලා. එහෙනම් තියෙන බලය මොකද? අර ගමන් කර පැත්තට වැඩි වෙලා. එහෙනම් Q කැබැල්ල P කැබැල්ලට මෙන්න මේ පැත්තට දාන මේ සමීකරණය. බලන්න පුතේ F සමානයි ස්කන්ධය m dash බෙදීම 2යි v කියන්නේ අවසාන ප්‍රවේගය 800යි 800යි ඍණ u කියන පුතේ ආරම්භ ප්‍රවේගය බලන්න කැඩෙන්න කලින් p ගියේ මේ පැත්තට 400 නේද එහෙනම් මේ පැත්තට ඍණ 400 දිශාව වෙනස් වෙන්නේ බෙදීම කාලය 0.2 ආදේශ කරන පුතේ බලන්න m dash කියන්නේ 10 මෙතන 800න් 400ක් ගියන් පස්සේ 400 බෙදීම දෙවරක් 2 4යි වැඩි කිරීම 10 රින 1. ආයෙ මෙන්න මේක සුළු කිරීම නේද? ඒ කියන්නේ 10 8යි නිව්ටන්. හරි. එහෙනම් P කැබැල්ල මත බලය අර පැත්ත 10 8යි නිව්ටන්. එහෙනම් පුතේ ඔන්න ඔය ගාන දැන් හදලා අවසానයි. නේද? 2003 ඉලෙවල් ගාන අපි දැන් හදලා අවසానයි. දැන් මේ වෙනකොට අපි පළවෙනි කතා කරච්ච සමීකරණ විතරක් තියෙන ගානක් සාකච්ඡා කරා. අද දවසේ ගම්මිතා සංස්කෘතිය සහ x සමාන m මේ තියෙන ගානක් සාකච්ඡා කරා. එහෙනම් පුතේ අපි ඊළඟ දවසේ සාකච්ඡා කරන්නේ භ්‍රමණ චලිතය, වෘත්ත චලිතය සම්බන්ධ ගැටලු සාකච්ඡා කරා. මොකද මේ ප්‍රශ්නික බැලුවන් පස්සේ වාට මුළු යාන්ත්‍රික විද්‍යාව ගණන් හදන්න පුළුවන් විදිහට තමයි පුතේ සාකච්ඡා කිරීම කරන්නේ. එහෙනම් ඉදිරියටත් මේකෙන් පස්සේ part 3 එක බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් පුතේ අතර මම මෙතනින් මේක නවත්තනවා. එහෙනම් මේක මුල් තියාගන්න අර නිව්ටන්ගේ 3 වෙනි නිව්ටන් අණුවත් එක බලයක් කරගත්තාන් පස්සේ ඊට ප්‍රතිවිරුද්ධ පැත්තට ඒ හා සමාන බලයක් ඉදෙන කියලා යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ සුළු කරා වගේ ගාන වෙන වෙනම හදන්න. එහෙනම් අතර මම මේක